හරි දැන් කවුද ඔයාට දැන් මොකද්ද ගන්න පුළුවන්? හරි ඔයාට මොකද්ද ඕනේ කියන්නකෝ? iPhone එකක්ද? ආ මේ MacBook එකක් ඕනද? ආ මේ එහෙනම් මට දෙන්න. හැබැයි එක වරයයි දෙන්න පුළුවන්. මොකා? ඔයාලා සාමාන්‍ය අනිත් අයට දෙනවනේ වර තුනක් විතර. මං මල්ලි ලිමිටඩ් එඩිෂන් එකක්. හරි. එහෙනම් මට දෙන්න. ඇයි කංචුක ෆෝන් එක ආන්සර් කරන්නේ නැත්තේ? මේ මොකාද මේ? මේ ඉන්නේ ഘോഷ්. මෙයා ඔයා ඉල්ලන ඕනම දෙයක් දෙනවා. මොකා? ඕනම දෙයක්? ඕනම දෙයක්. මේ ඒ කියන්නේ ඔයා ඉල්ලන ඕනම දෙයක් දෙනවා නේ? මේ එහෙනම් මට ගිනි පිඹින මකරෙක් දෙන්න. මොකේ? සේමිනි ගිනි පිඹින මකරෝ කියලා ජාතියක් නෑ මේ ලෝකේ. ඔයා කට වහගන්නකෝ. මං ඉල්ලන්නේ අරගෙන්නේ. ඔයා මට ගිනි පිඹින මකරෙක් දෙන්න. මේ පැත්ත ටිකක් රෝස පාට වගේ වෙන්න. රෝස පාටයි සුදු පාට නිකන් මික්ස් වෙලා වගේ. සේමිනි ටිකක් ප්‍රැක්ටිකල් වෙන්නකෝ. එහෙම සත්තු ජාතියක් නෑ. ටිකක් ප්‍රැක්ටිකල් දෙයක් ඉල්ලන්න. ප්‍රැක්ටිකල් දෙයක් නේ. එහෙනම් මට දෙන්න කංචුගේ Instagram එකේ Facebook එකේ පාස්වර්ඩ් එක. අයියෝ පාස්වර්ඩ් එක පාස්වර්ඩ් එක තමා. ඊට වඩා ටිකක් වෙන දෙයක්. හරි හරි. නෑ කො මෙහෙ මෙහෙ මෙහෙ. දෙන්න දෙන්න. පං. ඉතින් කරන්න දෙයක් නෑනේ. මෙයා වරයක් ඉල්ලුවානේ. වරේ දෙන්න වෙනවනේ. ඒ නිසා පාස්වර්ඩ් එක තමයි. දැන් දෙන්න ඉතින් ඉක්මනට දැන් කොච්චර වෙලාද? ඇයි දැන් ඔයාට දෙන්න බැරිද? දැන් කීයද දැන් මේ ඔක දෙන්නේ?